අපිට ගොඩක් වෙලාවට කම්මැලිකමක් දැනුණහම, අලස බවක් දැනුණහම අපි මෙන්න මෙහෙම කියනවා. I'm so boring. I'm so boring. මට හරිම කම්මැලි කියන එක. නමුත් මේ boring කියන වචනේ අපි භාවිතා කරන්නේ බොහෝ වෙලාවට වැරදියට. අපිට මෙහෙම කියන්න පුළුවන්. ඔයා මොකක් හරි මූවි එකක්, එහෙම නැත්නම් ටෙලි ඩ්‍රාමා එකක්, නවල් එකක් වගේ දෙයක් රස විඳිනවා නම්, එන්ජොයි කරනවා නම්, මේක ඒ තරම් අපිට එන්ජොයබල් නැත්තම්, ඒක not interesting නම්, අපි ඒ වෙලාවට කියන්න පුළුවන් it's so boring, the movie is so boring, right? The teledrama is so boring. නමුත් අපිට කියන්න බෑ ඔයාට කිසිම වැඩක් කරන්න නැති වෙලාවට ඔයාට කම්මැලිකමක් දැනෙනවා නම් අපිට කියන්න බෑ I am so boring කියලා. අපි ඒක ප්‍රකාශ කරන්න ඕනේ I am so bored. අයියෝ, I am so bored. I am so bored. Right? Not I am so boring. When something is not interesting, we can say it's so boring. Right? If you feel not enjoyable, if you feel it is not enjoyable, right, you can say, ඔයාට කියන්න පුළුවන් I am so bored. I am so bored. Okay?